මට අද එනකොට මේ පුතෙක් කිව්වා මේ Facebook එකේ එක කෙල්ලෙක් ඔය අඩ නිරුවතින් ඉඳලා ඊට පස්සේ මේකේ දැන් නාන විදිහත් Facebook එකට දාලා Facebook එකට පණිවිඩයක් දැම්මා, මං නාපු අර බාත් එකේ වතුර බෝතල් කරලා විකුණනවා බොන්න. එක දවසින් බෝතල් වතුර ටික විකුණනවා. මෙහෙම ගත්තේ පිරිමිද? චික්. මුන් මැරුණට පස්සේ කොහෙද යන්නේ? මුන්ට ආයේ පිරිමි කමක් ලැබෙයිද? චික්, මෙහෙම සංසාරයක්. මෙහෙම ජාතියක් කොහොමද දෙයියනේ ගොඩනගන්නේ? ඉතින් ඒ නිසා ලේසි නෑ. ලේසි නෑ දුර්ලභව ලැබිච්ච මනුස්ස ජීවිතේ කන කැස් බෑවා වියසිදුරෙන් අහස බලනවා වගේ ලැබිච්ච මනුස්ස ජීවිතේ උතුම් විදිහට තියාගෙන උතුම් විදිහට මැරිලා සුගතියකට යන්න නම් ලේසි නැත. මොන විභාගේ ජය ගත්තා ලේසි නෑ. පිරිමින්ට තියෙන්න ඕන හොඳ පිරිමිකමක්, හොඳ ධෛර්යයක්, හොඳ අභිමානයක්. ඇත්ත. අම්මා කෙනෙක් පණිවිඩයක් එවලා ඔබ වහන්සේ බණවලදී මේ ස්ත්‍රීන්ගේ දුර්ගුණ කියන්නේ යම්සේද ඒක සත්‍යයි. එනමුත් ඔබ වහන්සේ නොකියපු දෙයක් තියෙනවා. ඒ තමයි මේ සියලු ස්ත්‍රීවෝ ඔය විදිහට චපල වුණේ පිරිමින්ට කොන්දක් නැති නිසාය. උන්ට පොල් පිළිත්තක් හරි කොන්දේ ගැට ගහගෙන පිරිමි කමෙන් ඉන්න යැයි බණකට කියන්න. ඔන්න ඒ බණ ඔයාලට කිව්වා. දැනගන්න ඕන ෆෝන් එකෙන් වල් කතාවට එනවනම් යාළු වෙලා ඉන්න කාලේ නවත්තගනින් ඕක. අපි ඉගෙන ගන්න ළමයි. ඒ වයසේවත් ගෑණිගේ හැඟීම් පාලනය කරන්න පිරිමියාට හයියක් නැත්තම් බැන්දට පස්සේ කොහොමටත් ගෑණිට වහල්. ඒ තමන්ගේ අනට කීකරු නෑ. ඊට පස්සේ ඉරිසියාව. කෝල් එකක් ආවත්, මිස් කෝල් එකක් ආවත් ගොඩාක් දුක් විඳින්නේ ලස්සන ගෑනු බඳින කොල්ලෝ තමයි ගොඩාක් දුක් විඳින්නේ. කොල්ලෙක් බැලුවත් සැකයි, කෝල් එකක් ආවත් සැකයි. කළු කැහැටු කෙල්ලෙක් බැන්දනම් කිසි කරදරයක් නෑ. ඉරිසියාව උපදිනවා. මගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ සසරේවත් ස්ත්‍රියක් නිසා කිසි කෙනෙකුට ස්ත්‍රියක් නිසා හෝ වෙන යම් දෙයක් නිසා හෝ ඉරිසියා නෑ. මට තව හම්බුණා යුවලක්. ඒ කෙල්ල කඩේට ගියත් වීඩියෝ කෝල් ගන්න ඕන. කොල්ලා ගෙදර ඉඳලා බලනවා, වැඩ පොළේදීන් බලනවා. වීඩියෝ කෝල් ගන්න ඕන. බස් එකට නැග්ගත් වීඩියෝ කෝල් ගන්න. මොකටද? ඇයි මෙහෙම ජීවිත ඇයි? ඇයි මෙහෙම සැකේ? ඔය යාළු වෙලා ඉන්න කාලේ සැක තියෙනවනේ. සැකෙන් කතා කරනවා. හොඳම දේ බාරයක් වෙලා හරි ඕක නැති කරගන්න එක. නැති කරගන්න කියන්නේ සම්බන්ධය නැති කරගන්න එක. අනාගතේ දුකක්. නෑ එයා මං හදා ගන්නවා, හදා ගනි. සාරිපුත්ත මහරහතන් වහන්සේ සැරණ යන්න සැකේට නිදහස් වෙන්න නම් කොච්චර උතුම්ද මහරහතන් වහන්සේලා. ඔය රහතන් වහන්සේලාගෙන් යුතු සංඝ පරපුරට නේද අර වසලියු බනින්නේ අර YouTube වලින් Facebook වලින්. ඒ සඟරුවනටයි බනින්නේ වසලයෝ. අපි සරණ ගියා ඒ රහතන් වහන්සේලා. ඊට පස්සේ අහනවා මොකද්ද උඹේ තියෙන දෙවෙනි ගුණේ?